දැන් අපිට මෙතනින් වැදගත් වෙනවා අපි කලින් කතා කරපු identifiers කියන කොටස Java variable declarate කරන්න. එහෙම නැත්නම් variables හදාගන්නදී වැදගත් වෙනවා එන්නේ කියන කොටස. A variable is a container which holds the value while the Java program is executed. A variable is assigned with the data type. සරලවම variable එකක් කියන්නේ සරල සිංහලෙන් ගත්තොත් විචල්යක්. මේකට අදාළව අනිවාර්යෙන් assign වෙනවා. එහෙම නැත්නම් මොකක් හරි තියෙනවා data type එකක්. මොකද්ද මෙයාගේ වර්ගයක්. මොකක් හරි variable එකක් ගත්තා මෙයාට අදාළව වර්ගයක් තියෙනවා. එයා මොකක් හරි value එකක් store කරගන්නවා නම් ඒ value එකට අදාළව data type එකක් තියෙනවා. එතකොට variable එකක් ගත්තම ඉස්සරවම තියෙනවා data type එකක්. ඊට පස්සේ variable name එක ඊට පස්සේ තියෙනවා මේකට අදාළ value එක. මේ විදිහට තමයි යන්නේ. අපි දැන් ඒ ටික බලමු syntax එක වෙන වෙනම. variable is a name of memory location. සරලවම variable එකක් කියන්නේ memory location එකේ තියෙන නැත්නම් name of the memory location. memory එකේ අපි හැම වෙලේම මේ කතා කරන variable එකක් මොකක් හරි space එකක් ගන්නවා. එහෙම නැත්නම් storage එකට අදාළ කොටසක් ගන්නවා. මෙන්න මේවට තමයි සරලවම variable කියලා කියන්නේ. දැන් එතකොට අපිට හැම වෙලේම නිකන් variables නැතුව එහෙම නැත්නම් සාමාන්‍යයෙන් පොඩි වෙලාවකට හරි මතකයේ ස්ටෝර් කරගන්න වෙනවා. x කියලා එකක් ගත්තොත් මෙයා ගාව 10ක් තියෙනවා නම් අපිට සාමාන්‍යයෙන් මේක මේ විදිහට සේව් කරලා තිබ්බොත් එහෙම තියෙනවා ගොඩක්. නිරන්තරයෙන් අපිට මතකයේ තියෙන්නේ. අපි දැන් ගාණක් හදන්න ගියත් මොකක් හරි මේ ගාණට අදාළව variable එක මේ වගේ අපිට අගයක් ආදේශ කරගෙන තියාගන්න පුළුවන් නම් මෙයාගේ අගය අමතක වෙන්නේ නැහැ. නැතුව අපි නිකන් හදන්න ගියොත් එහෙම අපිට මතක නැහැ මෙයාගේ 10ද තිබ්බේ 20ද තිබ්බේ කීයද කියලා. අන්න මේ වගේ අපි తాවකාලිකව තමා මේක ස්ටෝර් වෙන්නේ. කියන්නේ එහෙම නැත්නම් මෙයාගේ ස්ටෝර් වුණාට ඕනම වෙලාවක මෙයාව වෙනස් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අප්ඩේට් වෙන්න පුළුවන්. මෙයා නියත variable එකක් නෙමෙයි සාමාන්‍ය අපි කතා කරන normal variable එකක් ගත්තා. අපිට මේවා constant කරන්න පුළුවන්. ඒවට වෙන වෙනම අපිට keyword පාවිච්චි කරලා ඒ දේවල් සිද්ධ කරගන්න ඕනේ. එහෙම නැතුව මේවා එකපාරට අපිට සිද්ධ කරගන්න බෑ. අපිට variables කතා කරන්න පුළුවන් ප්‍රධාන ආකාර තුනක් තියෙනවා. local ඊට පස්සේ instant සහ static කියලා. ඒවා ටික තව ටිකකින් කතා කරමු. ප්‍රධාන වශයෙන් variable එකක් ගත්තාම අපි කතා කරනවා declaration part එකක් සහ initialization part එකක් සහිතව. මේ කොටස් දෙකෙන් තමයි සමන්විත වෙන variable එකක්. දැන් මෙතන උදාහරණ දීලා තියෙනවා. මේ තියෙන්නේ data type එක. data type. ඊට පස්සේ මේ තියෙන්නේ variable name එක. ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් value එකක් තියෙනවා. මෙන්න මේ විදිහට තමයි අපි variable එකක් create කරගෙන යන්නේ. Variable is name of reserved area allocated in memory. In other words, it is a name of memory location. සරලව මතක තියාගන්න variable එකක් කියලා කියන්නේ name of the memory location කියලා. It is a combination of variable. That means the value can be changed. එතකොට ඕනම වෙලාවක මේකේ value එක change වෙන්න පුළුවන් කියලා සරලව තවත් මතක තියාගන්න ඕනේ කොටසක් තමයි මෙන්න මේ කියන කොටස. variable. එහෙම නැත්නම් variable කියන එක හැදලා තියෙන variable කියන වචන දෙක එකතුවක් විදිහට ඕනම වෙලාවක වෙනස් වෙන්න පුළුවන් දෙයක් තමයි මේ කියන variable එක. මෙයාගේ syntax එක මම මතක් කරා කොහොමද තියෙන එක. දැන් අපි variable එකක් හදාගත්තොත් මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. variable declaration and initialization. මේ තියෙන්නේ syntax එක. කොහොමද අපි මේවා ටික කෝඩ් කරගන්නේ කියලා data type එක ඉස්සරහම දෙන variable name එක ඊට පස්සේ value එක. දැන් මේ 20 කියන value එක memory එකේ වෙනම ඉඩක් අරගෙන age කියන name එක යටතේ store වෙලා තියෙනවා RAM එකේදී. reserved memory for variable. ඔන්න දැන් මේ RAM එකේ 20 කියන එකට අදාළව variable එකක් හැදිලා තියෙනවා. දැන් මෙතනත් syntax එක දීලා තියෙනවා බලා ගන්න පුළුවන්. example ගත්තොත් එහෙනම් variable එකක් මොකද හදාගන්නේ කියලා. ඔන්න integer කියලා තියෙනවා. float, double, char, boolean ඊට පස්සේ string. මේ වගේ example තියෙනවා. අපි දැන් ඒවා හදලා බලමු. data type කොටස මෙතනින් වැදගත් වෙනවා. අපිට දැන් variable හදන්න ගියාට පස්සේ
මේ විදිහට ආවට පස්සේ මම මේ මෙතඩ් ටික දැනට අයින් කරගන්නවා. හරි මේ විදිහට මේන් මෙතඩ් එක විතරක් තියෙනවා. මේන් මෙතඩ් එක ඇතුලේ දැන් අපි වේරියබල් එකක් හදන්න යන්නේ. ඔන්න දැන් වේරියබල් එකක් හදද්දි ඉස්සරවම මෙයාගේ සින්ටැක්ස් එක data type එක දාගන්න ඕනේ. data type ඊට පස්සේ variable name එක ඊට පස්සේ value එක. අවසානට statement terminator එක. එහෙම නැත්නම් semicolon එක අනිවාර්යෙන් දාගන්න ඕනේ. එහෙනම් අපි variable එක හදාගමු integer කියන data type එකට අදාළව integer value කියලා සමානයි 10යි. මේ විදිහට සරලවම ඔන්න දැන් අපි variable එකක් හදාගත්තා. integer කියලා කියන්නේ ධන හොරින පූර්ණ සංඛ්‍යා කියන data type එකට අදාළව. int කියලා පාවිච්චි කරන සරලවම මේක integer කියන එක තමයි තියෙන integer. මේක shortcut තමයි int කියලා පාවිච්චි කරන්නේ. දැන් අපි මේ value එක display කරගන්න ඕන නම් අපිට පුළුවන් අපේ display method එක පාවිච්චි කරන්න system.out. print ln semicolon මෙතන දැන් අපි print කරනවා double quotes ඇතුලේ දෙනවා මේකේ message එක පොඩි value of the variable මේ විදිහට දීලා ඊට පස්සේ දැන් මෙයාගේ value එක අපි print කරගන්නනේ දැන් මේ විදිහට දීලා මම මේක save කරලා run කරොත් එහෙම බලා ගන්න පුළුවන් වෙන්නේ value of the variable කියලා message එක විතරයි. දැන් මට මේකේ value එකක් අවශ්‍යයි. value එක ගන්න අපි පාවිච්චි කරනවා මෙන්න මෙතන. මේ semicolon එක sorry double quotation mark එකේ මෙතන end එක ඉවරනවත් එක්කම plus එකක් දාලා අපිට පුළුවන් value කියන variable එකේ name එක දෙන්න. එතකොට මෙයා output වෙන්නේ අර value එකත් එක්ක plus value. ඔන්න දැන් හරි. දැන් මේක run කරලා බලුවොත් එහෙම දැන් බලා ගන්න පුළුවන් value of the variable කියලා 10 කියලා අවසානට ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. දැන් මෙතන පොඩි space එකක් තියා ගන්නවා. දැන් බලුවොත් පැහැදිලිව බලා ගන්න පුළුවන්. මෙන්න තියෙනවා value of the variable කියලා 10යි කියලා. ඔය විදිහට තමයි අපිට ඕන variable එකක් create කරගෙන output කරගන්න පුළුවන් වෙන්නේ. දැන් මේ විදිහට ඉතුරු variable ටිකත් හැදුවොත් එහෙම integer ඊට පස්සේ float value 2 කියලා ගන්නම් සමානයි 12යි sorry 13.2.3යි අවසානට f කියලා දානවා float කියලා කියන්න. ඔන්න ඒකත් මතක තියාගන්න මෙතන අපි f කියලා දාන්න ඕන අනිවාර්යෙන් float කියන data type use කරනවා නම් value of the variable කියලා දැම්මම මෙතන මේකේ output එක ගන්න 2 කියලා පාවිච්චි කරනවා. දැන් run කරලා බලුවොත් ඔන්න දැන් 13.2 කියන value එක බලා ගන්න පුළුවන්. ඔන්න දැන් අපි output කරගත්තේ value 2 කියන එක එනවා. දැන් මෙතන මම තව හදනවා double. මෙයාගේ value 3 කියන එක output කරලා බලුවොත් එහෙම ඔන්න දැන් බලා ගන්න පුළුවන් 123.32 1.9යි 8යි මෙතන output වෙනවා 2යි 4යි 6යි 8යි 10යි 12යි 13යි 13කින් දශම ස්ථාන ඇවිල්ලා තියෙනවා. දැන් මෙතන double කියන එක සාමාන්‍යයෙන් දන්නේ තියෙන්න පුළුවන් ඕන කෙනෙක්. double කියලා කියන්නේ float කියන්නේ මොකද්ද කියලා දන්නවනේ. float කියන්නේ දශම. එතකොට double කියලා කියන්නේ අපි සාමාන්‍ය දශම වලට වඩා තවදුරටත් මේක කඩාගෙන ගියම ඇතුළට දිගු දශම කියලා අහලා ඇති ඔයාලා. මෙන්න මේ කියන දිගු දශම වලට තමයි මේ double කියන data type එක අපි පාවිච්චි කරන්නේ. මේවා යන range එක අපි තව ටිකකින් බලමු. data type කියන කොටසෙන් මේ විදිහට ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට සරලවම පුළුවන් තව character එකක් ගන්න චා කියලා දාලා value 4 සමානයි චා කියන එක ගත්තාම මොකක් හරි character එකක්. එයා ගන්න අපි single quotes ඇතුලේ
අවසාන semicolon එනවා මෙතෙන්ද මොකක් හරි මේ විදිහට දෙන්න පුළුවන්. අනිවාර්යයෙන් මෙයාට ස්ටෝර් කරගන්න පුළුවන් වෙන්නේ එක වැලියු එකයි. මොකද කැරක්ටර් එකයි වරකට මෙයාට ස්ටෝර් කරගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් එයාගේ අපි බැලුවොත් එහෙම ඔන්න අවුට්පුට් එක A කියලා බලා ගන්න පුළුවන්. ඔය විදිහට තමයි ගන්න. ඊට පස්සේ කැරක්ටර් ගත්තා. ඊට පස්සේ බූලියන් එකක්. බූලියන් value 5 සමානයි true කියලා ගත්තොත් එහෙම. දැන් අපිට මේ බූලියන් කියනවා ගත්තොත් එහෙම ඔයාලා දන්නවා බූලියන් ඒවා තියෙන 1 සහ 0 විතරයි. එතකොට 1 කියන එක අපි ගන්නවා true කියලා 0 කියන එක ගන්නවා false කියලා. ඔය දෙක මත තමයි මෙයාගේ output එක එන්නේ. එහෙනම් මෙයාගේ output එක මෙතන 5 කියලා දාලා output කරගත්තොත් ඔන්න variable එක true කියලා බලා ගන්න පුළුවන්. මෙතන false දාගත්තොත් false එක බලා ගන්න පුළුවන්. ඔන්න දැන් ඒ අවස්ථාවේ false කියලා ඇවිල්ලා තියෙනවා. කලින් අවස්ථාවේ true කියලා ආවා. ඊට පස්සේ boolean values true false edit ගත්තා. අවසානයේ string. දැන් string ගද්දී මතක තියාගන්න string එක අපි ගන්නෙ values 6 සමානයි double quotes ඇතුලේ Java programming කියලා දාගත්තා. මෙතන value 6 කියලා දාගත්තා. මේක run කරලා බැලුවොත් හරි. මම මෙතන ඉස්සලා කියන්න කියලා නවත්ත ගත්තේ. දැන් මෙතන string එකදී විතරක් අනිවාර්යෙන් S අකුර capital. මේ මෙතන අපි කතා කරපු හැම data type එකක්ම අපි දාගත්තේ simple විදියට. string දාගත්තේ අපි ඒවා දාගන්නවා capital වලින්. දැන් මෙතන මම මේක simple දාලා පෙන්නන්නම්. ඔන්න දැන් error එකක් මෙතන පෙන්නනවා. මේක run කරොත් එහෙම string cannot be reserved to type මෙන්න මේ කියන error එකක් බලා ගන්න පුළුවන්. දැන් මෙයා මේ විදිහට string කියලා දාගත්තොත් මෙයා සම්පූර්ණ error එකක් බලා ගන්න පුළුවන්. string cannot be resolved a type Java. ඒතකොට මේකේ මෙයා වෙන් කරලා තියෙනවා string කියන data type එක capital කියන format එකට අදාළව. හරි. ඔය විදිහට තමයි අපිට ප්‍රධාන වශයෙන් වැදගත් වෙන data type ටික අපි දාගත්තේ data type and variable. ඔන්න දැන් මෙතන data type ගැන කියවෙනවා. කියවුණාට ලොකු දේවල් ටිකක් මෙතන ඔයාලා දැනගන්න නැහැ. ඒක අපි කතා කරමු ඒ කොටසට ආවට පස්සේ. එතකොට මේ විදිහට තමයි variable declare කරගන්නේ සහ values ආදේශ කරගන්නේ. තව දෙයක් තමයි අපිට variable මේ අපි මෙතන කතා කරපු හැමතැනම variable එක declare කරලා ඒ වගේම ඒවට අදාළ values initialize කරලා තියෙනවා. එහෙම නැත්නම් values ආදේශ කරලා තියෙනවා. අපිට පුළුවන් values ඒ වෙලෙම ආදේශ කරන්න නැතුව පස්සේ වුණත් ආදේශ කරගන්න. දැන් මෙතන මොන value කියන එක මම create කළා විතරයි තියෙන්නේ. ඊට පස්සේ මට පුළුවන් value සමානයි 20යි කියලා එයාගේ අගය දාගන්න. එහෙනම් මම මෙයාව value කියලා වෙනස් කරගෙන run කරොත් එහෙම output එක බලා ගන්න පුළුවන් value එක ඔන්න 20යි කියලා ආවා. දැන් මෙතනින් අපි මෙයාට අදාළ value එකක් දුන්නේ නැහැ කීයද කියලා. දුන්නේ නැති වුණාට පස්සේ අවස්ථාවක දීලා තියෙනවා. ওই විදිහට ඕන විදිහකට ඒ වෙලෙම හරි පස්සේ හරි ආදේශ කරගන්න පුළුවන් ගැටලුවක් නැහැ.